සුනිල් ටී නිපැයුමක්. වී සිවදාසන් නිර්මාණයක්. සංගීතා වීරරත්න, කමල් අද්දරාරච්චි, සනත් ගුණතිලක සමගින් දෝනි. කොහොමද බබාට? There's a serious problem, Senaka. සුන් වූ පැතුමක්. මට මගේ දරුවා බලන්න ඕනේ. දරුවා නෑ මාලතී. අඳුරු නිමිත්තක් සමගින් හමා ගිය මාරුතයකින් කැළඹුණු පවුලක කතාවක්. ආදරය පලා ගොස් ලැගුම්ගත් සැකේ බීජ වැඩි අවිශ්වාසයේ පලදරූ මහා වෘක්ෂයෙන් දෙදරා ගියේ ඔවුන්ගේ කැදැල්ලයි. කොහෙද ඔයා යන්නේ? ඔයා මට මේ තාම කියන්න හදන වගේ ජීවිතේ ගෑණියෙක් නෑ කියලාද? එනමුතු යථාර්ථයට මුහුණ දෙන්නට ඔවුන්ට සිදු වුණා. බබයි මයි ගාලු. ඔවුන් සියලු දෙනාගේම ජීවිත වෙනස් මගකට මේ කිරිල්ලිය රැගෙන ගියා. විටක ආදරයෙන් විලී ගිය කැදැල්ලක සතුට මිළින වුවද සියල්ලන්ටම සොම්නස යළි රැගෙන ආ සුරංගනාවිය වූයේද ඇයයි. දෝනි.